නියෝජ කතානායකතුමනි, පසුකිය සඳුදා පළවෙච්ච පුවත්පත්තක වාර්තා වෙලා තියෙනවා ලංකාවට ආවේනික අලුත් හුනන් 6 දෙනෙක් හඳුනගෙන ඒ 6 දෙනාට මේ රටේ පිළිගත් ජාතික වීරයන්ගේ නම් දීලා තියෙනවා. එක හුනෙකුට කියන්නේ කොහුකුඹුරේ රටේ රාළ, අනිත් හුනට කියන්නේ බූටෑවේ රටේ රාළ, ඊළඟ හුනට කිරුලේ ගෙදර ඒ වීරයාගේ නම, ඊළඟ හුනට ගෝටයිම්බර නන්දිමිත්‍ර. දැන් මේ වීරය හුනොද හුන කියලා කියන්නේ නැට්ටෙන් අල්ලපු ගමන් දෙකට කැඩෙන සතෙක්. මේ ලංකාවට ආවෙන්නේක හුනන් 6 දෙනාම. දැන් මේක මෙතෙන් අදාළ නැහැ ගරුමන්තුමා. නෑ නෑ, නියෝජ කතානායකතුමනි, මං කියන්නේ මේ හුනන්ට මේ වීරයන්ගේ නම් දාන්න නැතුව රනිල්, සජිත්, මංගල වගේ එහෙම නෙමෙයි. බොහොම ස්තුතියි.